ජරා 70. මම දන්නවා ඔයා මේරි හොඳ මනුස්සයෙක් කියලා. දැක්කනේ දැන් මම මේක ගත්තේ මේ මනමාලිට. ජරා 70. හරිද? දැන් මනමාලිට ඔයා ගැහුවලු පයින් එකක් ඒ ගස් ලැබු ගහේ. පයින් ගන්න මට මං මක් කරන්නේ මට 20ද? ඒක තමයි මං කියන්නේ. ඔයා එහෙම මනුස්සයෙක් නෙමෙයි. මට කලබල වෙන්න එපා හැබැයි. හරිද? ඔයා කලබල වෙන්නේ කේන්ති නැත යකෝ මුන් කුයන වැඩවලට අපිට මක් කරන්න ඒක තමයි මුන් 70. හරිද? එයා කියනවා මනමාලි කපු මංගල්ලුවේ ගෙදර ආවා. අහන්න කලබල වෙන්න එපා කුණුහරුප කියන්න බෑ මේකේ. හරිද? කුණුහරුප කියන්නත් බෑ කලබල වෙන්නත් එපා මේක. කියන් බලන්න කියන් බලන්න. මං කතා කරන්නේ ගිහලා පල්ලෙහාට. හරි. කපු අංකලුයි මට බැනපු හැටි. කපු අංකලුයි මනමාලි ආවලු මාව බලන්න අපේ ගෙදරට. කපු අංකල් එද්දි බ්ලොක් ගල් 4යි, ගඩොල් 2යි, සිමෙන්ති කිලෝ 1යි, වැලි කියුබ් 1යි, මාමයිට් කුප්පියයි, බටර් පැකට් 1යි, ගුටු කොළ සම්බෝල මිටියයි. හරිද? පිපිඤ්ඤා කරල් 2යි. ගඩොල් ගෙඩි මොනවද? හරිද? ගඩොල් දෙකක නෙමෙයි, ගඩොල් නෙමෙයි, අර මේ බ්ලොක් ගල් දෙකේ ලොකු එක තියෙන්නේ. බ්ලොක් ගල් දෙකේ මැද්දට මාමයිට් ගාලා ගෙනල්ලා මට කන්න. කන්න මේ ගල් වලට මාමයිට් ගාලා? යකෝ මුන්ගේ පුකේද මොඩේ තියෙන්නේ? මං කවුද යකෝ ගල් වල මාමයිට් කන්නේ? මාමයිට් කනවා මිසක් ගඩොල් කනවද? හරිද? වල්ලට වට කතා කරා මං කියලා දෙන්න. හරිද? ඒක ඉතින් අපි නම් නෑ අහලා නෑ. හරිද? නෑ මම ජිම් යනවනේ. දැන් මගේ ඇඟ පොඩ්ඩක් මේ තියෙනවද? ආම් එක පොඩ්ඩක් තියෙනවද? ඈ? නේ මන්ද මෙයා මේක නෑ තියෙන විදිහට තියෙනවා. දැන් මේ ආම් එක පොඩ්ඩක් පේන්න තියෙනවද? නෑ. ඈ? නැද්ද? හරිද? උන්ට පිස්සුවක්. හරිද? අහන්න කලබල ගල් කන අද මිනිස්සු. ඒ මිනිස්සු මගේ ඇඟ හැදෙන්නත් එක්ක ඇඟ හැදෙන්න ගල් කන බත් කන්නේ කන්නේ. අපි කන්නේ බත්. මනමාලිත් එක්ක එකතු වෙලා මාමයිට් බෝතලයක් අරගෙන බ්ලොක් ගලක ගාලා මාමයිට් ගාලා තව බ්ලොක් ගලකින් වහලා ඒ ඔක්කොම බරට බරේ උස්සන් ඇවිල්ලා මට කණ්ඩ දෙන්න. ඈ කන්න දියව කාලා මැරෙයි ගල් ගල්. හරිද? යකෝ බත් කන්නේ ගල් කන. හරි අහන්නකෝ. ඔයා ඉස්සරහ අතුග ගා ඉඳලා ඉඳලා තියෙනවා. මනමාලිත් ඇවිල්ලා තියෙනවා ඉස්සරහට. මනමාලි ඇවිල්ලා ඔයාගෙන් අහලා තියෙනවා මේ මේරි නෝනා මේ අර ලොකු කියන කෙනා ඉන්නේ මෙහෙද? මං එයාව කසාද බඳින්න කැමතියි කියලා ඔයා ඒ ගෑනු කෙනා කියලා. ඔයා පට ගාලා පැන්න ගමන් මේ එහෙම කසාද බඳින්න එකෙක් නෑ කියලා මනමාලි ගියාට සායත් ගලවලා විසික් කරලා කපු අංකල්ගේ සරමත් ගලවලා විසික් කරලා දැම්මලු. මන්ද බං ඕවා එකක්වත් කළේ නෑ. මට ඇති වැඩක් නෑ. අනුන්ගේ සරම් ගලවන පయ్య බලන්නේ. මං කරන්නේ. පయ్య තියාගන්න ගියා ගැට ගහලා. ඕවා මං බලන්නේ නෑ. අනුන්ගේ පయ్య ඈ පිටිවක් කරන්නේ. යමන් බං යන්න. කුණුහරුප කියන්න බෑ මේරි. මට කියන්නේ හරි වෙච්ච සිද්ධිය. එනවා තමයි ඕවා කියනකොට. දැන් මේ මිනිස්සු මට හදරේට ගෙනාපු බ්ලොක් ගල් දෙකනේ මට බ්ලොක් ගල් දෙක බ්ලොක් ගල් කනවද බං? මේ ගල් කෑලි. පිස්සුද උඹට? උඹට පිස්සු නෑ බත් කන්න එපා ඔය කහන්. එහෙනම්. මුන්ට කෙලිනා දෙන. බ්ලොක් ගල් කන්නේ කවුද? බත් කනවා මිසක්. බ්ලොක් ගල් ඒක අපිත් කන්න එපා ගල්. හරි මං ඔයාට යන් පල්ලෙහාට මං බ්ලොක් ගල් දෙක බටර් ගාලා දෙන්න. මාර රහ. අනේ මට එපා. ගල් කෑලි අපි කන්නේ. මැරෙන්න කන්නේ. ඔයාලා ඈ? මේ අහන්නකො මේ හැරෙන්න. ගල් කෑලි කන්නේ අපි. මේ හැරෙනවා මූණ පෙන්නේ නෑ. ගල් කිය අපි ගල් කන්නේ අපි. මම අහන්නේ මේ ගෙවල් හදන ගල් කෑලි අපි කනවා. මේ හරි මේ හැරෙන්නකො මේ පැත්තේ පොඩ්ඩක් හැරෙන්නකො. උඹ මට ඔය හැරෙන්න ඕනෙත් නෑ බං. මට ඔය ඔය එක කතා කරන්නේ නෑ මං. හරි. මට තියෙන්නේ සරල ප්‍රශ්න තුනක්. ඔයා අපේ කපු අංකල්ගේ ෆයිටර් අංකල්ගේ සරම කැඩුවද නැද්ද? කුණුහරුප කියන්න බෑ. සරම කැඩුවේ නෑ. අම්මපා. අම්මපා. තාත්තා සහතිකයි. තාත්තා සහතිකයි. ආ හෝ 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 කලබල වෙන්න එපා, කලබල වෙන්න එපා, කලබල වෙන්න එපා හෝ. හරිද? සරම කැඩුවේ නෑ. මට මං කරන්නේ. හරි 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 හරි. අනින් ඒව බලන්න හරි, මට හරි, බං මං. හරි හරි. ඉඳගෙන. මං ඇහුවේ සරම. අයි බලන්නේ නෑ හරි හරි හරි. කැඩුවද නැද්ද කියලා නේ ඇහුවේ. හරි කැඩුවේ නෑ. අනික ඒක හරි. මෙහාට එන්න කියා කියලා දෙන්න. දැන් තව ටිකකින් එන්නම් කිව්වා. ඉඳගෙන මං කියලා දෙන්න උගේ පయ్య. ගලකින් ගල කඩලා දාන්න. බැරි වෙන්න. හරිද? හරිද? හරි. මේ මට ඔය කතා කරන්න. ෂුවර්නේ? මං කතුවල්ද මං මේ අනුන්ගේ ඒවා බලන්නේ අපි ඇයි ඇවිල්ලා නෑ. මනමාලිට පයින් ගැහුවද නැද්ද? මං දබන් ගහන්නේ නෑ මනමාලිට කිසි. ෂුවර්. මට හරි. අන්තිම ප්‍රශ්නේ. මේ පැත්ත හැරෙන්න. මට ඇති වැඩක් නෑ. උන්ට ගහනවා තියා අපිට නිකන්. අන්තිම ප්‍රශ්නේ. මට මූණට මූණ බලාගෙන මට අහන්න ඕන. කො අන්තිම ප්‍රශ්නේ. ඔය ඕන එකක් අහපන් මං ඔය එකක්වත් කරන්නේ ආ හරි. මගේ ඇස් දෙක දිහා බලන්න. හරි මගේ ඇස් දෙක දිහා බලන්න. බොරු කියන්න බෑ. මනමාලයාට කන්න ගෙනාවු බ්ලොක් ගල් දෙක ඔයා කෑවද නැද්ද? මං දන්නේ අපි ගල් ගල් කන්නේ නෑනේ අපි. දැන් මට ගෙනාවු බත් නම් කනවා. අපි ගල් කන්නේ නෑ. දැන් මට ගෙනාවු බ්ලොක් ගල් දෙක කො? මං දන්නේ කවුද දන්නේ? අපි දන්නේ නෑ බ්ලොක් ගල් කන එක. ෂුවර් නේ? දන්නේ නැතු යකෝ බ්ලොක් ගල් කන්න වුණා. මාමයිට් ගාලා බ්ලොක් ගල් කාලා නෑ. අනේ මං අපි කාලා නෑ. දැන් මට ගෙනල්ලා තියෙනවනේ බ්ලොක් ගල් දෙක. ඒ අපි කන්නේ නෑනේ. ගල් කන්නේ නැද්ද නේ? ඔයාගේ ජරාව කාපල්ලා ගල් කාලා මැරෙන්නේ නැත්තේ. බත් කනවා මිසක්. දැන් ඔයාට හොඳට විශ්වාසයි. ඔව්. තත්ත්ව සහතිකයි. තත්ත්ව සහතිකයි. තව දෙයියන් පා. දෙයියන් පා. දෙයියන් පා. පුත්තකේ. ආ ඔව් මම කුණුහරුප කියපන් කියා. හරි. හරි. ඔවුන් එක්ක මං කතාවකුත් නෑ. අර නැතුව හරි හරි. ඔයා එහෙම කිව්වේ නැත්තම් එච්චරයි. මොකද? මම විශ්වාස කරනවා. හරිද? කිව්ව විශ්වාස කරන්න ඕන එකක්. දැන් තව පොඩ්ඩක් මොකද ෆයිටර් අංකල් එනවා කිව්වා. ඉඳගෙන ඇවිල්ලා මෙයා යන්න ගියන් ආපහු මාව බලන්න එන්න එපා. හරි. එයා වැඩක් නෑ අපිට. දැන් ෆයිටර් අංකල් පල්ලෙහාට ඇවිල්ලා ඔයාට පල්ලෙහාට කතා කරලා ඉඳගෙන. ෆයිටර් අංකල් කරනවා. පූස් ගන්න පූස් ගන්න ගියා. මට ඕනේ නෑ ෆයිටර් ඒ එකෙක්වත් අපිට.